ආයිබෝන් වලට සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා. ලැබුවව අලුත් අවුරුද්ද සාමයේ සතුට පිරි. සියලු දෙනාටම සතුට සැනසීම ලැබෙන අවුරුද්දක් වේවා කියලා කුසලා සිම්පල් ලයිෆ් වෙනුවෙන් මම ඔයාලට හැම දිනාටම ප්‍රාර්ථනා කරනවා. ඉතින් මම අද හදන්නේ බ්‍රෝකන් ග්ලාස් ජෙලි පුඩිම. ඉතින් පාටින් පාටට වීදුරු කැට වගේ ලස්සන පුඩින් එකක්. ඉතින් මේකට ඕන වෙනවා ජෙලි පැකට්. පුංචි ප්‍රමාණයේ ජෙලි පැකට් අරගන්න, විවිධ පාට වලින් අරගන්න. වලට ලස්සන ලස්සන පාට හතරකින් පහකින් අරගත්තාම ලස්සනට හදාගන්න පුළුවන්. මම මෙතන ස්ට්‍රෝබෙරි පාටින් තමයි මේ ඉස්සෙල්ලම එක දිය කරගන්නේ. ජෙලි පැකට් එක හදාගන්න ඕනේ. ජෙලි පැකට් එකේ සඳහන් කරලා තියෙන ප්‍රමාණයට වඩා භාගයක් වතුර දාලා, අපි කියමුකෝ මිලිලීටර් 500ක් වතුර දාන්න තියෙනවා කියලා. මිලිලීටර් 250ක් දාලා හදාගන්න. එතකොට අපිට ඉක්මනින්ම සෙට් කරගන්න පුළුවන්. හොඳට උතුරන වතුර තමයි දාන්න ඕනේ. ඉතින් ඒ විදිහට මම ජෙලි පැකට් පාට පහකින් හදාගත්තා. ඉතින් ඔයාලට ඒක තේරෙනවා ඇති කියලා මම හිතනවා. ජෙලි හදාගන්න විදිය උතුරන වතුර දාලා ජෙලි පැකට් එක දිය කරගන්න. තියෙන ප්‍රමාණයට වඩා අඩුවෙන් දාලා, භාගයක් අඩුවෙන් දාලා ඒ විදිහට ජෙලි ටික මම හදාගත්තා. ඉතින් මම මෙතන අරන් තියෙනවා ස්ට්‍රෝබෙරි, බ්ලැක් කරන්ට්, ඇපල්, අඹ, ඒ වගේම රඹුටන් එකකුත් හම්බුණා සුදු පාටින්. ඉතින් සුදු පාට, රතු පාට, ඒ වගේම දම් පාට, කහ පාට, කොළ පාට, මේ පාටින් තමයි මම ජෙලි අරගත්තේ. අරගෙන අර මං කියපු විදිහට උතුරන වතුර දාලා හදාගන්න. ඉතින් මම ගත්තා ඊට පස්සේ ප්ලාස්ටික් භාජන ටිකක්, පෙට්ටි වගේ ටිකක් අරගෙන ඒකේ තෙල් ටිකක් තවර ගන්න ඕනේ. අපිට මේක ගලව ගන්න ලේසියට මම ඒක කලින් කරගත්තා. පොල් තෙල් ටිකක්, පිරිසිදු පොල් තෙල් ටිකක් ගාගන්න. ගාලා හොඳට වටේම තවර ගන්න. ඊට පස්සේ තමයි මම ඒ වට මේවා දාගන්න වෙන වෙන විදිහට දාගන්න ඕනේ. අපිට ෆ්‍රිජ් එකේ දාලා ජෙලි එක සෙට් කරගන්න ඕනේ. ඉතින් මම ඒ විදිහට දාගත්තා. දාගෙන දැන් ෆ්‍රිජ් එකට දාගන්න යන්නේ මම. පැය 3-4ක් යනකොට මේක හොඳට සෙට් වෙනවා, අපි වතුර ටිකක් අඩුවෙන් දාපු හින්දා. ඉතින් දැන් පැය 4ක් විතර ගිහිල්ලා මම ඉතුරු වැඩ ටික දැන් කරගන්න යන්නේ. අපිට අවශ්‍ය වෙනවා මිල්ක් මේඩ් එකක්, ටින් කිරි එකක්. ඔයාලට මේවා ගන්න බැරි නම් ෆ්‍රෙෂ් මිල්ක් ගන්න ලීටරයක්. මේ තියෙන ජෙලටින්, ජෙලටින් මම මේස හැඳි දෙකක් දාගත්තා. දාලා වතුර ටිකක් දාලා පොඩ්ඩක් මේක පෙඟෙන්න තියන්න ඕනේ. ඒක තමයි දැන් මම කරගන්නේ. ජෙලටින් මේස හැඳි දෙකට මද රස්නේ උණු වතුර ටිකක් දාලා පෙඟෙන්න තියන්න. ඊට පස්සේ භාජනයන් ලිපේ තියලා මම මිල්ක් මේඩ් එක කඩලා මේ විදිහට දාගන්නවා. ඔයාලා ෆ්‍රෙෂ් මිල්ක් ගන්නවා නම් ෆ්‍රෙෂ් මිල්ක් වලට වතුර දාන්න එපා. නිකම්ම දාලා උණු කරගන්න භාජනයක ලිපේ තියලා. ඉතින් මම ගත්තේ මේ කන්ඩෙන්සර් මිල්ක්, එහෙම නැත්නම් මිල්ක් මේඩ් කියනවා, ටින්කිරි කියනවා, ඒවනේ. ඉතින් මම ඒ ටින් එකෙන්ම වතුර එකක් දාගත්තා. ඉතින් ටින් කළ කිරි ගන්නවා නම් ඒ ප්‍රමාණයටම වතුර දාගන්න ඕනේ. ඔයාලා මේකෙන් භාගයක් ගන්නවා නම් භාගයක් වතුර දාගන්න. මොකද උකු කළ කිරි එකක් හින්දා අපිට වතුර දාගන්න අවශ්‍යයි. ඊට පස්සේ ලිප ඔන් කරලා මේක හොඳට උණු කරගන්න. හැඳි ගන්න ඕනේ, නැත්නම් අඩි අල්ලනවා. ඊට පස්සේ ජෙලටින් ටික මම මේකට දැන් එකතු කරගන්න. කිරි ටිකක් දාලා ඒකත් එක්කම දිය කරලා. ජෙලටින් මේසෙලි දෙකක් තමයි මම ගත්තේ. ඒක කලින් පෙඟෙන තිව්වා වතුර ටිකක් දාලා. ඊට පස්සේ මේ විදිහට එකතු කරගන්නවා මම. හොඳට මිශ්‍ර කර කර හැඳි ගන්න. ලිප මීඩියම් සයිස් එකේ තියාගෙන මේක උණු කර ගන්න ඕනේ විනාඩි 6-7ක් විතර. හොඳට උණු කර ගන්න හැඳි ගගා. කිරි එක හොඳට උතුර ගන්න ඕනේ. ඉතින් විනාඩි 7-8ක් මේක මෙහෙම උතුර ගත්තම ඇති. ජෙලටින් ටිකත් හොඳට දිය කරගෙන හොඳට උණු කරගන්න මේ විදියට. ඊට පස්සේ මේක නිවෙන්න තියන්න ඕනේ. මම වතුර භාජනයක තියාගත්ත ඉක්මනින්ම නිවා ගන්න ඕනේ හින්දා. ඉතින් මම මේක හැමම නිවෙන්න තියලා සෙට් වෙන්න තියපු ජෙලි ටික අරගෙන ආවා. ඊට පස්සේ මේක මේ විදියට වෙන් කර ගන්න ඕනේ, කපා ගන්න ඕනේ කෑලි කෑලි වලට. මොකද අපිට මේක ලස්සනට දාගන්න පුළුවන් කෑලි කෑලි වලට කපා ගත්තම. ඉතින් ඔක්කොම ගානට සෙට් වෙලා තියෙන මම පිහියකින් මේ විදිහට කපාගෙන ගලව ගත්තා. ඉතින් මම තෙල් චුට්ටක් ගන්න කිව්වේ මේ පෙට්ටිය ඇරිලා ගලව ගන්න බැරි වෙයි කියලා. ඉතින් තෙල් ටිකක් ගාලා ගත්තාම ඉක්මනට මේක ගලව ගන්න පුළුවන් මේ විදියට. ඊට පස්සේ මම මේ පුඩින් එක හදන්න මේ වීදුරු බෝල් එක ගත්තේ. එක එක පාට වලින් මේ විදිහට දා ගන්න ඕනේ කෑලි. කපාගත්ත ජෙලි කෑලි ටික. ඉතින් ගොඩක් ලේසියි මේක හදාගන්න, වැරදින්නේ නැහැ ඔයාලට.
එක එක පාටින් මේ විදිහට දාගන්න. ඊට පස්සේ මම නිවෙන්න තියපු කිරි ටික දැන් නිවිලා තියෙන්නේ. හොඳට මතක තියාගන්න මේක ඇල්වතර වෙන්න වගේ නිවෙන්න ඕනේ. මොකද නැත්තම් කිරි ටික දියවේ මේ කුඩින් දාපුවාම. ඒ හින්දා හොඳටම නිවා ගන්න. නිවලා මම එහෙම කෝප් එකට දාගත්තා. ඊට පස්සේ තව ටිකක් හොඳට මේ විදිහට කලවම් කරලා කලවම් කරලා අර ජෙලි කෑලි උඩින් මෙහෙම වක් කරගන්න. ඉතින් ගොඩක් නිවිලා තියෙන්න ඕනේ. ඇල්වතර වගේම නිවිලා තියෙන්න ඕනේ කිරි එක. ඊට පස්සේ මම ටිකක් දාගත්තා එහෙම දාලා ආයෙමත් දාගන්නවා ජෙලි කපපු කෑලි ටික. නැවත ලේයර් එකක් දාගන්න ජෙලි කෑලි. පාටින් පාට දාගන්න. ඊට පස්සේ ඉතුරු කිරි ටිකත් මම දාගත්තා. දාගෙන ආයෙමත් උඩින් ජෙලි තට්ටුවක් දාගත්තා. ඉතින් මේ විදිහට මාරුවෙන් මාරුවට කිරි ජෙලි දාගන්න. ඉස්සෙල්ලම අඩියටම දාන ජෙලි කෑලි ටික, ඊට පස්සේ කිරි දාලා ආයෙමත් ජෙලි කෑලි දාලා ආයෙ කිරි දාලා උඩින් ජෙලි කෑලි ටික දාගන්න. ඉතින් දැන් හරි. දැන් ඉතින් අපි මේක ආයෙමත් ෆ්‍රිජ් එකේ දාලා තියන්න ඕනේ. ඉතින් මම මේ විදිහට ආවරණය කරලා ෆ්‍රිජ් එකට දාගන්නයි යන්නේ දැන්. ඉතින් අපි ජෙලි ටික හදලා තිව්වා වගේම වෙලාවක් තියාගන්න ඕනේ මේකත් පැය 3-4ක් විතර. එහෙම තියලා තමයි මම දැන් මේ අරගෙන ආවේ. අපි අරලා බලමු. ඉතින් ලස්සනට සෙට් වෙලා තියෙනවා. ජෙලි වගේම කිරි ටිකත් ගානට සෙට් වෙලා තියෙනවා. ඉතාමත්ම රසවත් වගේම අලංකාර පුඩින් එකක්. මම මේකට සීනි දැම්මේ නැහැ. සීනි රස තියෙනවා කිරි එකේ වගේම ජෙලි එකෙත්. ඉතින් ගොඩාක් සීනි රස ඕන එක්කෙනෙක් නම් සීනි පොඩ්ඩක් එකතු කරගන්න. මම නම් දැම්මේ නැහැ. ඔයාලා ෆ්‍රෙෂ් මිල්ක් ගන්නව නම් ෆ්‍රෙෂ් මිල්ක් වල ඔයාලගේ රස දැනෙන ප්‍රමාණයට සීනි දාගන්න. ඉතින් ඔයාලත් හදලා බලන්න පුළුවන් වෙලාවක. වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතනවා නම් ලයික් එකක් දාලා අදහසක් ලියන්න කමෙන්ට් සෙක්ෂන් එකේ. ඒ වගේම වාතාවම අලුත් එක්කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් එකක් දාලා මගේ channel එකට එකතු වෙන්න. නැවත මේ වගේ දවසක ආයි හම්බ වෙමු. ගිහින් එන්නම්. සුබ දවසක් ඔයාලට. නිරෝගී දිවියක්.